අයිබෝන් හැමෝටම අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොටස් වෙළඳපොළ ආන්තික වෙළඳාම ගැන. කියන්නේ කවුරුත් දන්න මාජින් ට්‍රේඩින්. හැබැයි ගොඩක් අය මේක මාජින් ට්‍රේඩින් කියලා කිව්වට මේක පිළිවෙත වෙන තොරතුරු පිළිවෙත ලොකු අදහසක් නැහැ. මොකද මාජින් ට්‍රේඩින් පිළිබඳ අදහසක් නොමැතිකම නිසා මේකට යොමු වෙනවත් අඩුයි. ඇත්තටම අද මෙම වීඩියෝ එකේදී මාජින් ට්‍රේඩින් ගැන කතා කිරීමේදී මම කොටස් කිහිපයකට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කියන්නේ මාජින් ට්‍රේඩින් හඳුන්වා දීම, ආන්තික වලද මෙහිම ක්‍රියාවලිය කියන්නේ මාජින් ට්‍රේඩින් කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ, එසේ මේ පාසුකම් සපයන්නේ කවුද, ආන්තික වලද සීමාවන් ගැන මේකේ ගොඩක් ලිමිට්ස් තියෙන ඒවා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අනික තමයි මෙම වෙළඳාමේ තියෙන වාසි. ගොඩක් ඉන්වෙස්ටර්ස්ලා මේකට යොමු වෙන්නේ නැහැ. ඒක නිසා මම මේ වෙළඳාමේ ඇති වාසි ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊටසේ ආන්තිකයේ ගණනය කිරීම. ඒ කියන්නේ මාජින් කැල්කියුලේෂන් එක කොහොමද කරන්නේ කියලා කියන ලොකු අදහසක් නැති නිසා හැමෝටම ඒ ගොඩක් වෙලාවට මේක ඩිපෙන්ඩ් වෙලා තියෙන ඒගොල්ලෝ මාජින් ප්‍රොවයිඩර් තමයි ඒක එවන්නේ. ඒ නිසා ක්ලයන්ට් මේක ගණනය කරගන්න පුළුවන්. අපි ඒක ගැන පොඩක් කතා කරනවා. ඊට පස්සේ ආන්තික ඇමතුමක් ගොඩක් අඩ මේ මාකට් එක වැටෙන්න එකම හේතුවක් වෙච්ච මාජින් කෝල් ගැන තමයි මම මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ආන්තික වෙළඳාම කියන්නේ මොකද්ද කියලා බැලුවොත් එහෙනම් මෙතනදී වෙන්නේ මූල්‍යකරුගෙන් ණයක් ලබාගෙන මේ මුදල් වලින්ම අපි මූල්‍යවත්කම අත්පත් කර ගැනීම සිදු කරනවා. ඒ කියන්නේ අත්පත් කර ගැනීම කියන්නේ වෙළඳාම කර buy and sell කර ගැනීමක් වට කරන්න පුළුවන්. ඊට පස්සේ එම අත්පත් කරගන්න වත්කම තමයි අපි මේ අපකාරයක් විදිහට භාවිතා කිරීමක් සිදු කරන්නේ. මේකෙදි ඇත්තටම ප්‍රැක්ටිකලි වෙන්නේ නම් මෙතනදී වෙන්නේ අපි මාජින් ප්‍රොවයිඩර් ක්ලයින්ට් අතර ඇග්‍රීමන්ට් එකක් තියෙනවා. ඒ ඇග්‍රීමන්ට් එකේ තුලදී අපි ස්ලෑෂ් account එකක් තමයි open වෙන්නේ. ඒ කියන්නේ අදාළ අපි කමර්ෂල් බැංක් එක තුලින් අපි ආන්තික වෙළඳාම් පාසුකම් ලබා ගත්තා කියලා. එතකොට කමර්ෂල් බැංක් ස්ලෑෂ් account එකක් ඇවිල්ලා JP පියදාස. ඒ වගේ තමයි මේ මාජින් account එක මෙතනදී open වෙන්නේ. මාජින් ට්‍රේඩින් ඔපරේෂන් එකේදී මේන්ලි පාටිස් තුනක් ඉන්න ක්ලයින්ට් ඉන්නවා, මාජින් ප්‍රොවයිඩර් ඉන්නවා, ස්ටොක් බ්‍රෝකර් ඉන්නවා. මේකෙදී ඔයත් එක්ක මේ ට්‍රයිපාටි එකත් එක්ක ට්‍රයිපාටි ඇග්‍රීමන්ට් එකක් කියලා එකක් සයින් කරනවා. මේ ඇග්‍රීමන්ට් එක බේස් කරන් තමයි ඔයාගේ ස්ලෑෂ් account එක ඕපන් වෙන්නේ. මෙතෙක් කල්වා පාවිච්චි කරපු ඉන්ඩිවිජුවල් account එකකින් ඔයා shift වෙලා ස්ලෑෂ් account එකක් ඕපන් කරන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් අපි කමර්ෂල් බැංක් එකේ මාජින් ප්‍රොවයිඩර් එකකින් අපි ගත්තොත් මේ account එකක් ඕපන් කරොත් එහෙම මගේ නම සිරිමල් නම් commercial bank / සිරිමල් අන්නේ ආකාරයට account එකක් ඕපන් කරනවා. මේකද LC number එකක් කියලා LC number එකක් හම්බ වෙනවා ඔයගලන්ට. ඊට පස්සේ ඔයාට ඒ account එක ඕපන් කරලා පස්සේ ඔයාගේ ඉන්ඩිවිජුවල් එකේ තියෙන shares ටික private transfer එකක් කරා මෙම margin account එකට ලබා ගන්න හැකියාව තියෙනවා. ඒකට SEC approval එකක් ගන්න ඕනි. CDS එකට යවලා SEC approval එක CDS 6 එක සයින් කරන්න ඕනේ. ඒ වගේ document process එකකුත් තියෙනවා. අපි බලමු ඊට පස්සේ ඔයාගේ margin account එක open වුණාට පස්සේ ට්‍රේඩින් කරද්දී මොකක්ද වෙන්නේ කියලා. එතනදී වෙන්නේ මාජින් ප්‍රොවයිඩර් විසින් මාකට් එක ඕපන් වෙන්න කලින් මාකට් එක දැන් මාකට් එක ඕපන් වෙන්නේ 10:30 තමයි ප්‍රී ඕපන් එක පටන් ගන්න. එතකොට මාජින් බයින් පවර් එකක් තියෙනවාට දැන් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකට බයින් පවර් එකක් තියෙනවා. මේ බයින් පවර් එක ඔක්කොම කමියුනිකේට් කරනවා ක්ලයන්ට්ටයි ස්ටොක් බ්‍රෝකර්ටයි. ඊට පස්සේ අපි එදා ෂෙයා එකක් බයි කරනවා තමයි ට්‍රේඩින් ඩිසිෂන් එක අරගෙන ඉන්ස්ට්‍රක්ෂන් එක ඔක්කොම ඔයාගේ නෝමල් ප්‍රොසෙස් එකේම ඔයාගේ ඇඩ්වයිසර් හරහා බ්‍රෝකරින් ෆර්ම් එකට ලබා දෙනවා. ඊට පස්සේ එතනින් තමයි ට්‍රේඩ් එක එක්සිකියුෂන් වෙන්නේ. ඒ වගේ සිම්පල් ප්‍රොසෙස් එකක් තමයි මේ මාජින් ට්‍රේඩින් ප්‍රොසෙස් එක තුළදී සිදුවෙන්නේ. අපි දැන් බලමු ලංකාවේ කවුද මාජින් ප්‍රොවයිඩර්ස්ලා ඉන්නේ කියලා. මේ පාසුකම් සපයන. මම මෙතනදී මේ මාජින් ප්‍රොවයිඩර්ස් ලිස්ට් එක ගත්තේ Security Exchange සයිට් එකෙන් තමයි ලබා ගත්තේ. මේක දැන් මෙතනදී අපි 1 by 1 අපි go through කරමු මේ කොහොමද කවුද ඉන්නේ කියලා. Equity Partners මේ DFCC බැංක් එකත් එක්ක යන එකක්. ඊට පස්සේ Asset Line Leasing Company David Pierce Group එකේ කම්පැනි එකක්. Bansai Security ජපනිස් ඉන්වෙස්ටර් කෙනෙක් ප්‍රූව් වෙන එකක්. මේකත් දැන් ඔපරේෂන් එක පොඩ්ඩක් අඩුයි Bansai එකේ. Capital Trust එකේ තියෙනවා
CDB එකේ තියෙනවා, Dialog Finance එක තියෙනවා, Commercial Bank එක තියෙනවා, DFCC එක තියෙනවා, People Leasing එක තියෙනවා, People's Merchant Finance තියෙනවා, Richard Peris එකේ ෆයිනෑන්ස් එකේ තියෙනවා, සම්පත් බැංකින් ලබා දෙනවා, සෙලාම් බැංක් එක, World of Mackenzie මේක NTB බැංක් එක through තමයි World of Mackenzie එක යන්නේ. මේකත් දැන් inactive වෙලා තියෙන්නේ. ඊට පස්සේ Hatton National Bank එක, JB Credit එක, LLC එක, MBSL එක, ඊට පස්සේ Nation Lanka. මේ Nation Lanka එකත් inactive වගේ තමයි දැන් තියෙන්නේ මේ දවස්වල. NDB බැංක් එකත් දෙනවා, Pan Asia දෙනවා, Pan Asia ඔපරේෂන් නවත්තලා තියෙන්නේ. මාජින් ප්‍රොවයිඩර්ස් ඇතරම සීමිත ප්‍රමාණයක් තමයි දැනට ඇක්ටිව්ලි මාකට් එකේ මාජින් ෆැසිලිටිස් ලබා දෙන්නේ. ඔයගොල්ලන්ට මේක තියෙන එකෙන් සිලෙක්ට් කරගෙන ඔයගොල්ලන්ට මාජින් ෆැසිලිටි එක ලබා ගන්න පුළුවන්. ආන්තික වෙළඳ සීමා අපි ගොඩක් කට්ටිය කතා කරනවා මාජින් ලිමිට් කියලා. මාජින් ලිමිට් එක කියන්නේ මේකෙදී ලිමිට්ස් දෙකක් තියෙනවා. ආරම්භක ආන්තිකය. ඒ කියන්නේ ඉනිෂියල් මාජින් එක. නඩත්තු ආන්තිකය. ඒ කියන්නේ මේන්ටෙනන්ස් මාජින් එක. මේකදී ආරම්භක ආන්තිකය කියන එක 50 තියෙනවා. මොකද මාජින් account එකක් ඔයාලට ඕපන් කරන්න ඕන නම් ඔයා ගොඩක් වෙලාවට ඔයා බ්‍රෝකර් කෙනෙක් ගාව ඉන්ඩිවිජුවල් account එකක් පාවිච්චි කරන අතර ඔයා බ්‍රෝකර් විසින් ලබා දෙනවා බ්‍රෝකර් ක්‍රෙඩිට් එකක්. බ්‍රෝකර් ක්‍රෙඩිට් එක යූස් කරලා මාකට් එක තුල මේ ට්‍රේඩ් කරලා කොහොමද ඔයාගේ මාජින් එක 50% වලට වැඩිය වැඩි වුණොත් ඔයාට කවදාවත් මේක මාජින් account එකට ට්‍රාන්ස්ෆර් කරන්න බෑ. එතකොට මාජින් ප්‍රොවයිඩර් කියනවා ඔයා ඉනිෂියල් මාජින් එක 50% වලට ගේන්න. එතකොට තමයි ඔයාගේ account එක ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් කියලා. ඒක තමයි ඉනිෂියල් මාජින් එක කියන්නේ 50% එක. මේන්ටෙනන්ස් මාජින් එක කියන්නේ ඔයාට මාජින් ප්‍රොවයිඩර් ගාවට ෂිෆ්ට් වුණාට පස්සේ එතනදී මාජින් ප්‍රොවයිඩර් දෙනවා ඔයාට ලිමිට් එකක්. 60% වයලේට් වෙන්න බෑ කියලා. ඒ වයලේට් වුණොත් ඔයාට මාජින් කෝල් කියලා මම ඉදිරියට කතා කරනවා. මාජින් කෝල් කියන ක්‍රියාවලිය සිද්ධ වෙනවා මොකද එතකොට ඔයා අනිවාර්යෙන් ඔයාගේ පොලි ඉක්විටි පෝර්ට්ෆෝලියෝ එක 40% ඔයා මේන්ටේන් කරන්න සිදු වෙනවා. ආන්තික වෙළඳාමේ වාසි. අතරම මේකදී මම මෙතන මේ වාසි 3ක් විතරක් මේව කරන්න මේකේ වාසි ඉතා විශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් මේන්ලි මේ කොටස් තුන වශයෙන් කතා කරාම ඇති කියලා මට හිතුණා. මොකද ආන්තිකයක් මාජින් ෆැසිලිටි එක ලබා ගත්ත කියන්නේ ඔයාට වැඩිපුර කොටස් ප්‍රමාණයක් ට්‍රේඩ් කිරීමේ හැකියාව ලබා ගන්න පුළුවන්. يعني නිතර ඔයා ට්‍රේඩ් කරන දැන් ඔයා ඉන්ඩිවිජුවල් account එක මේන්ටේන් කරොත් එහෙම ඔයා ඩෙට් එක ක්ලියර් කරන්න ඔපරේෂන් එක ඒ ඔක්කොම ඔයා හිතේ තියාන කරන්න ඕනේ. නමුත් මාජින් ප්‍රොවයිඩර් කෙනෙක් ගාවට ගියාම අමතර වාසියක් වශයෙන් ඔයාගේ කොටස් වැඩිපුර මිලදී ගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම ඔයාගේ ඔපරේෂනල් ඩිවිඩන්ඩ් එක ඩිවිඩන්ඩ් ඩීටේල්ස් ඒවා ඔක්කොම ඒ සියලුම IPO වලට ඇප්ලයි කරනවා නම් ඒවා රයිට් ඉෂුස් වලට ඇප්ලයි කරනවා නම් ඒවා ඒ සියලුම ඔපරේෂනල් පැත්තේ සියලුම දේවල් ටික මාජින් ප්‍රොවයිඩර් තමයි වගකීම් බාරගෙන කරන්නේ. ඔයාගේ ඉන්ස්ට්‍රක්ෂන් වලට. ඒ නිසා අපිට ඒ වාසිය මේක තියෙනවා. ඊට පස්සේ අනිත් තමයි ආයෝජන කලවේ වැඩි ලාභයක් සහ නම්ශීලී බව. ඒ කියන්නේ ඔයා ඇත්තටම ඔයා ඉන්ඩිවිජුවල් account එකකින් ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එකකට ෂෙයාර්ස් දෙක තුනකට විතරක් ඔයා සීමා වෙලා ඔයා කොහොම හරි මාකට් එක ඩ්‍රොප් වෙන අවස්ථාවකදී හිර වෙනවා. ඔයාට ආයෙ බයි කරගන්න බයින් පව එකකුත් නැහැ. ඔයාට අමතර සල්ලි දාන්නත් බෑ. නමුත් මේ වගේ අවස්ථාවකදී ඔයාට පෝර්ට්ෆෝලියෝ එකේ ෆ්ලෙක්සිබිලිටි එක මේන්ටේන් කරගන්න පුළුවන්. ඔයා හිර වුණා මාජින් එක යූස් කරලා තව ටිකක් අරගෙන ඒකෙන් ට්‍රේඩ් කරලා ඒ වගේ පෝර්ට්ෆෝලියෝ එක මේන්ටේන් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අනිත් එක තමයි කොටස් ආයෝජන විවිධාංගීකරණය. මාජින් එකකට ගියාම මාජින් ප්‍රොවයිඩර්ගේ ප්‍රොවයිඩර් විසින් ලබා දෙනවා ඔයාට ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඩයිවර්සිෆයි කරන්න කියලා. මොකද ඒ ගොඩක් වෙලාට ගොඩක් මාජින් ප්‍රොවයිඩර්ස්ලා ක්‍රෙඩිට් ෆැසිලිටි එක ලබා දෙන්නේ ඩයිවර්සිෆයි පෝර්ට්ෆෝලියෝස් වලට. ඔයාගේ ෂෙයා එකක් තිබ්බොත් ඒකට කියන්නේ සිංගල් ෂෙයා එක්ස්පෝෂර් කියලා කියනවා ඒකදී. ඒ වගේ තිබ්බොත් එහෙම දෙන මාජින් ෆැසිලිටි එක අඩුයි. දැන් අපි කියමු සිංගල් ෂෙයා එකක් විතරක් ඔයා ගාව තියෙනවා කියලා සිංගල් ෂෙයා එකක් විතරක් තියෙද්දි ඔයාට 50% දෙන්නේ නැතුව ඔයාට කියන්න පුළුවන් මම දෙන්නේ අපි දෙන්නේ 20% විතරයි ඔයාට දෙන්නේ. ඔයාගේ පෝර්ට්ෆෝලියෝ well diversify attractive shares තියෙන පෝර්ට්ෆෝලියෝ එකක් වුණාට ඔයාට 50% ලබා දෙනවා ඒගොල්ලෝ. අන්න ඒ වගේ ඔයාගේ ආයෝජන කලප විවිධාංගීකරණය කිරීම නිරායසෙම සිද්ධ වෙනවා. මෙතන මේ ගොඩක් අය මාජින් ප්‍රොවයිඩර්ස් ඉන් පුෂ් එකක් ලබා දෙනවා. පොඩ්ඩක් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඩයිවර්සිෆයි කරමු.
නිතරම එක ෂෙයා එකක් විතර ට්‍රේඩ් කරන්න ගියොත් එහෙම. එතනදී ඔයා නිරායාසයෙන්ම පෝර්ට්ෆෝලියෝ ඩයිවර්සිෆිකේෂන් වලට යොමු වෙනවා. අන්තිම ගණනය කිරීම. මාජින් කැල්කුලේෂන් එක. මෙතනදී මම කතා කරනවා කෑෂ් මාජින් එක ගැන. කෑෂ් මාජින් එක කියන්නේ ඔයාට මාජින් account එකක් ඕපන් කිරීමේදී ඔයාගේ ඉන්ඩිවිජුවල් account එකක් තියලා ඒක ෂෙයාර්ස් ටික ඒකේ තියෙන ඩෙට් එක ඒ ඔක්කොම ට්‍රාන්ස්ෆර් කරලා ඒ ක්‍රමයට කරන්න පුළුවන්. අනික ඔයාට very firstම ඕපන් කරනවා නම් මාජින් account එකක් ඔයාගාව CDS account එකකුත් නැතුව ඔයාට කෑෂ් දාලා මාජින් account එකක් ඕපන් කරන්නත් පුළුවන්. එතනදී ඔයා ෂෙයාර් ට්‍රාන්ස්ෆර් කිරීම සිදු වෙන්නේ ඔයා මාජින් account එකක් ඕපන් කරලා මාජින් account එකට කෑෂ් ඩිපොසිට් කිරීමක් තමයි සිදු වෙන්නේ. මම මෙතනදී මෙතන පෙන්නලා තියෙනවා ඉනිෂියල් සිකියුරිටි එක තමයි කෑෂ් එක. ඔයා 100,000 දැම්මොත් එහෙම ඔයාගේ ලීවේ එක 200,000 වෙනවා. මොකද මේ 100,000 වලට තවට බයි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ 100,000 බයි කරලා පස්සේ තවත් ඔයාට 50% ආවට පස්සේ ඉතින් 200,000 ලීවේ එකක් තියෙනවා. මේ තමයි පෝර්ට්ෆෝලියෝ එක ලක්ෂ 2ක් වෙනවා. ආරතර ලිමිට් එක 100,000 මෙතන ඔයාගේ වෙලා තියෙන ලිමිට් එක. එතන යුටිලයිසේෂන් එක 100,000 නම් මාජින් එක ඔයා 100% යූස් කරලා තියෙනවා. ඒ බලමු දැන් ඊළඟ සයිඩ් එකෙත් දාලා තියෙනවා. මෙතනදී වෙන්නේ මාජින් පෝර්ට්ෆෝලියෝ එකක් ඉන්ක්‍රීස් වුණොත්. ඒ කියන්නේ පෝර්ට්ෆෝලියෝ ඉන්ක්‍රීස් එකක් ඇති වුණොත් එහෙම ඔයාගේ මාජින් එක මොකද්ද වෙන්නේ කියන එක. මෙතනදී පෝර්ට්ෆෝලියෝ ඉන්ක්‍රීස් එකක් වෙනවා කියන්නේ දැන් අතනදී 200,000 තිබ්බ පෝර්ට්ෆෝලියෝ එක මෙතන 250,000 වෙලා තියෙනවා. ඊට පස්සේ ලිමිට්ස් එක නමුත් 100,000 ලිමිට් එක තියෙන්නේ. නමුත් ඔයාගේ ලීවේ එක 50% දෙනවා ගමන් ඔයාගේ ලීවේ එක 2,50,000න් half ගන්න පුළුවන්. එතකොට 1,25,000යි. නමුත් ඔය යූස් කරලා තියෙන්නේ 100,000. එතකොට available limit එක වෙන්නේ ලීවේ එකෙන් 100,000 අඩු වෙන්න ඕනේ. මේ ලීවේ එකෙන් 100,000 අඩු වෙනවා. එතකොට 25,000 වාට තියෙනවා. ඔයාගේ මාජින් percentage එක වෙන්නේ 40% එක. මේ මාජින් percentage එක ගන්න කරන්නේ ඔය යුටිලයිසේෂන් එක බෙදන්න ඕනේ පෝර්ට්ෆෝලියෝ වැලියු එකෙන්. ඒකෙන් තමයි මේක වෙන්නේ. මේකදී මේ ඇත්තටම මේක කම්පෙයාර් කරද්දී අර මම කලින් කිව්ව පෝර්ට්ෆෝලියෝ එකත් එක්ක කම්පෙයාර් කරන්න හැම වෙලේම. ඊළඟ ඔප්ෂන් එකට යමු. පෝර්ට්ෆෝලියෝ ඩික්‍රීස් එකකදී. ඒ කියන්නේ පෝර්ට්ෆෝලියෝ එක අඩු වීමේදී කොහොමද මේ මාජින් එක කැල්කියුලේට් වෙන්නේ කියන එක. එතනදී ඉන්ක්‍රීස් එක කතා කරා දැන් මම ඩික්‍රීස් එක. මේකදී මම පොසිෂන් 3ක් යටතේ තමයි මේක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මේ පළවෙනි පොසිෂන් එකට යමුකෝ. මෙතනදී පෝර්ට්ෆෝලියෝ එක ලක්ෂ 2යි. ඊට පස්සේ ලිමිට් එක ගත්තට පස්සේ ලිමිට් එක 100,000 තියෙනවා. ලීවේ එකත් 100,000. යුටිලයිසේෂන් එකත් 100,000. available 0 එතකොට. ඔයාට ලීවේ එකත් ලක්ෂයක් තියෙන්නේ. ලිමිට් එක ලක්ෂයක් තියෙන්නේ. ඔය යුටිලයිස් කරලා තියෙන ලක්ෂය. එතකොට හරියටම ගැට්ටේ ඉන්නේ 50% වල. එතකොට මේ පොසිෂන් එකේදී ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක වැට උඩ කියලා කියන්නේ අපි. අන්න ඒ ලෙවල් එකේ තමයි ඉන්නේ. පොඩ්ඩක් එහාට පැන්නොත් මාජින් පනිනවා. ඒ වගේ තමයි. අපි සෙකන්ඩ් පොසිෂන් එකට යමු. සෙකන්ඩ් පොසිෂන් එකේදී වෙන්නේ මාකට් එකේ තියෙන පෝර්ට්ෆෝලියෝ එක 180,000 වෙනවා. මොකද කලින් තිබ්බ ලක්ෂ 2ක් දැන් 108,000 වෙනවා. පෝර්ට්ෆෝලියෝ එක ඩ්‍රොප් වෙලා. ලිමිට් එක ඔයාගේ 100,000ම තියෙනවා. එතකොට ඔයාගේ ලීව් එක වෙන්නේ පෝර්ට්ෆෝලියෝ එකෙන් 50%. එතකොට ඒක 90,000. යුටිලයිසේෂන් එක තියෙනවා 100,000. ඔයා යුටිලයිස් කරලා තියෙනවා ලක්ෂයක්. එතකොට ඔයාගේ available limit එක available limit එකක් නෑ අතරම. නමුත් මෙතන මයිනස් එකක් එනවා. මොකද මේ 10,000 වල මයිනස් එකක් එනවා. මේක මාජින් ලිමිට් එක ගත්තාම 55%. එතන මාජින් ලිමිට් ගැන කතා කරද්දී ගොඩක් මාජින් ප්‍රොවයිඩර්ස්ලා 50% කියලා මේන්ටෙනන්ස් මාජින් එකක් කිව්වට 60% දක්වා මේන්ටෙනන්ස් මාජින්ස් දෙනවා. එතකොට මේ 55 ගුවම මේකට මාජින් කෝල් එකක් වැටෙන්නේ නැහැ. ඒක මාජින් ප්‍රොවයිඩර්ගෙන් ප්‍රොවයිඩර්ට වෙනස් වෙනවා. සෙක් එකේ දාලා තියෙන රූල් එක අනුව නම් 70% තමයි දීලා තියෙන්නේ. 70% ඉවර 70%ම ගොඩක් කට්ටිය මේන්ටේන් කරන්නේ නැහැ. ඇත්තටම මේ පහුගිය දවස්වල කොවිඩ් සිටුේෂන් එකේදී නම් කට්ටිය 70% දක්වා මේන්ටේන් කරා. ඊටත් වැඩිය කට්ටියගේ මොකද සෙක් එකකින් පොඩි රිලැක්සේෂන් එකක් දුන්න ක්ලයන්ට්ස්ලාට. ඒකත් එක්ක අපි එතනදී 55% වෙන්නේ එතන. පොසිෂන් 3 එකට ගියට පස්සේ මෙතනදී පෝර්ට්ෆෝලියෝ එක රෙඩ් කැටගරි එකේ මම දාලා තියෙන පෝර්ට්ෆෝලියෝ එක 160,000 ඩ්‍රොප් වෙලා. ලිමිට් එක ලක්ෂයක්. ලීවේ එකේ ඉන්නවට මේ පෝර්ට්ෆෝලියෝ වැලියු එකෙන් 50% 80,000. යුටිලයිසේෂන් එක ඔයා ලක්ෂයම යූස් කරලා. එතකොට
available වෙන්නේ 0. නමුත් ඔයාලට minus 20,000 තියෙනවා. margin එක 62 වලට අවිලා තියෙනවා. මෙන්න මේ වගේ පොසිෂන් එක තමයි අපි margin call එක කරන්නේ. limit maintenance margin එක 60 කියලා 60 තිබ්බොත් එහෙම ඔයාලට මෙතනදී margin call එකක් කරනවා 20,000 වල. මෙතනදී ඔයාලට එතකොට ඔයාගේ additional securities or shares කොහෙන් හරි ගෙනල්ලා දාන්න ඕන. ඔයාගේ තියෙන individual account එකකින් transfer කරන්න ඕනේ. portfolio එක පොඩ්ඩක් build up වෙන්න. එහෙම නැත්නම් ඔයාලට cash deposit එකක් කරන්න වෙනවා. අන්තිකේම තමයි margin call එක. ඇත්තටම මෙතනදී මම අර කලින් slide එකේ කතා කරා විදිහටම ඔයාගේ margin එකේ කියන්නේ margin account එකේ තියෙන shares වල value එක portfolio value එක අඩුවීම වෙද්දී ඔයාට margin එක තුලින් ලබා තියෙන එක maintenance margin එකක් දීලා තියෙනවා. ඊටත් වඩා පහත වැටෙනකොට තමයි මේ margin call එක සිදුවන්නේ. මේක සිදු වුණාම ඉතින් අපිට කරන්න කිසිම දෙයක් නැහැ. අත් වශයෙන්ම එක්ක shares ටික විකුණන්න වෙනවා. නැත්නම් අලුතෙන් shares ගේන්න ඕන account එකට. නැත්නම් ඔයාට ඒ margin call එක settle වෙන්න ඔයාට cash දාන්න වෙනවා. ඒ කොටස් තුනෙන් තමයි ඔයාට මේ margin call එකකින් බේරීමට හැකියාව තියෙන්නේ. ගොඩක් වෙලාවට margin call ගැන කතා කරාම ලංකාවේ මාකට් එක තුල පෞගිය කාලේ මාකට් එක දැන් අප් ට්‍රෙන්ඩ් එකක් තිබ්බට මීට අවුරුදු දෙකකට විතර එහා පැත්තේ heavy debt එකක් තිබ්බා. margins මතයි broker credit මතයි ගොඩක් investors-ලා depend වෙලා තිබ්බ. ඒකත් එක්ක තමයි මාකට් එකේ පොඩි drop එකක් ආවත් මේගොල්ලෝ මාකට් එක drop එක එනකොට මේගොල්ලන්ගේ debt එක trigger වෙනවා. ඒ trigger වීමත් එක්ක වැඩි වැඩියෙන් sell කරන්න. මොකද මේගොල්ලන්ට දාන්න අලුතෙන් සල්ලිත් නැහැ. එතකොට double effect වෙලා මාකට් එක crash වෙනවා. මේකෙදි මේ margin providers-ලාත් margin call එක කියන එක execute කරන්න ගත්තාම තමයි ගොඩක් වෙලාට වෙන්නේ. මොකද මේ margin call එක කියන position එකට ආවට පස්සේ ඒ margin provider ට එනවා force selling. يعني ඒගොල්ලෝ අර agreement එක tri party agreement එකක් මම open කරලා තියනවා කියලා ඔයගොල්ලොත් එක්ක sign කරලා ඒ tri party agreement එක base කරලා මේගොල්ලන්ට force selling කරන්න පුළුවන්. client ගෙන් අහන්න ඕනෙත් නෑ. margin provider කෙලින්ම directly broker contact කරලා කියන්න පුළුවන් මේක මෙච්චර ප්‍රමාණයක් sell කරන්න. මෙන්න force selling කියන මේකත් තුළින් තමයි මාකට් එකේ margin call එක execute වෙන්නේ. ඒතර මම හිතනවා ඔයගලන්ට margin trading පිළිබඳ හොඳ අදහසක් එන්න ඇති කියලා මේ වීඩියෝ එක වෙනුවෙන් මම ගොඩක් ඇත්තටම අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මම මේ margin trading ගැන මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මේ ගොඩක් YouTube channels වල margin trading ගැන කතා කරලා තිබ්බේ නැහැ. ඒකයි මම මුලින්ම මගේ වීඩියෝ එකට margin trading එක පික් කරේ. මේකෙදී ආයෝජකයන්ට අලුතෙන් එන හෝ ඉන්න ආයෝජකයන්ට වඩාත් වාසිදායක ක්‍රමවේදයක් තමයි margin trading කියන්නේ. ගොඩක් කට්ටිය මේක image එකේ කියලා තියෙනවා මේක කට්ටිය margin account එකට ගියොත් හිර වෙනවා ඒ වගේ bad image එකක්. නමුත් ඔයගොල්ලෝ broker කෙනෙක් ගාව trade කරලා broker කෙනෙක්ගේ debt එකෙන් trade කරනවට වැඩිය එතනදී ඔයාට high interest rate එකක් තමයි charge වෙන්නේ. මොකද සමස්තයක් වශයෙන් ගත්තොත් එහෙනම් margin providers ලගේ interest rate එක අඩුයි. මොකද banks පැත්තට ඔයාලට යන්න පුළුවන් හොඳ portfolio එකක් තියෙනවා. banks වල මේ දවස්වල rate එක 8 10 දක්වා යනවා. finance company එකක් පැත්තට ගියොත් එහෙනම් ඔයාලට 13ත් 10ත් අතර වගේ rate එකකට යන්න පුළුවන්. ඒ වගේ rate එකක් අරගෙන ඔයාලට හොඳ portfolio එක maintain කරගෙන ඔයාලට හොඳ gain එකක් ගන්න පුළුවන්. හොඳම option එකක් තමයි මේක. මොකද මේ දවස්වල මාකට් එකේ රිටර්න් එකට නිසා කට්ටිය ලොකු high interest rate එකක් උනා pay කරගෙන broker කෙනෙක් ගාව ඉඳන් trading කරනවා. නමුත් මේක හැම පැත්තම balance කරන්න පුළුවන් නම් over trading යන්නේ නැතුව ඔයා tactically ඔයා මේක use කරනවා නම් ඔයාට මේක හොඳ option එකක්. ඔයාගේ investment එකයි ඔයාගේ portfolio එකයි grow up කරන්න හොඳ chance එකක්. මම තව වීඩියෝ එකක් එක්ක ඔයගලන්ට කතා කරන්නම්. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් නොතේරෙන තැන් ටිකක් තියෙනවා ඔයගලන්ට පල්ලෙහා කමෙන්ට් කරන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. Thank you.